සුබ දවසක් කියලා හැමෝම පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික් ගැලරිය YouTube channel එකට. ඉතින් මේ තියෙන්නේ TDA 2030 කියන Amplifier Ic එක. මේ IC එක පාවිච්චි කරලා ඉතාමත් අඩු මුදලකට හොඳ quality amp එකක් හදන්න විදිය තමයි මේ වීඩියෝ එකෙන් අද මම කියලා දෙන්නේ. ඉතින් වැඩි තේරෙන්න ඕනේ හින්දා මේ විදිහට හැඳලම් පෙන්නන්නම්කො මම. හොඳයි මේ IC එක ගත්තොත් එහෙම ප්‍රධාන පින් 5කින් ඔයාට දැක ගන්න පුළුවන් මේ විදිහට. මේක ගත්තොත් 1 2 3 4 5 කියලා මම පින් නම් කරන්නම්. මේ නම් කරන් පස්සේ අපි බලමු කොහොමද මේ පින් කනෙක්ෂන් පිහිටලා තියෙන්නේ කියලා. මේකේ පළවෙනි පින් එක තමයි non inverting input එක කියන්නේ. ඒ කියන්නේ මේක input එකක් වෙනවා. ඊට පස්සේ දෙවෙනි පින් එක තමයි inverting input කියන්නේ. ඒකත් input එකක් වෙනවා. ඊට පස්සේ මේකේ ground එක සම්බන්ධ කරන්නේ තුන්වෙනි පින්. මේ IC එකේ හතරවෙනි පින් එකෙන් තමයි අපිට out එක ගන්න වෙන්නේ. ඊට අමතරව පස්වෙනි පින් එකට තමයි අපි වෝල්ට් 12ක ධන සප්ලයි එක සම්බන්ධ කිරීම කරන්නේ. ඉතින් මේ IC එක ගොඩක් රත් වෙන IC එකක් නේ. ඒ හින්දා අපි මේ විදිහට ඉස්සල්ලාම කරන්නේ heat sink එක සම්බන්ධ කරගන්නවා. heat sink එකක් සම්බන්ධ කරගෙන ඔයාලට පුළුවන් මේ වැඩේ ලේසියෙන් කරගන්න. ඔයාට කියන්න ඕනේ කාරණා තමයි මේක thermal paste එකක් පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. මම ඔයාට තේරුම් ගන්න පහසු වෙන්න මේ විදිහට ඇඳලමයි පෙන්නන්නේ. එතකොට ඔයාට මේ පරිපතය ගෙදර ඉඳන් උනත් තනියම ලේසියෙන් හදා ගන්න පුළුවන්. මේ විදිහට මම IC එක ඇඳ ගන්නවා. ඒකේ පින් ටිකත් ලකුණු කර ගන්නවා. මේකේ මුලින්ම කරන්නේ 22K resistor එකක් මම මේ විදිහට දෙවෙනි පින් එකයි හතරවෙනි පින් එකයි අතර පාස්සනවා. මේ රෙසිස්ටර් වල අගය හොයාගන්න දන්නේ නැති කෙනෙක් ඉන්නව නම් කවුරු හරි මං උඩ කාඩ් එකේ කලින් මං කරපු රෙසිස්ටර් වීඩියෝ එකේ ලින්ක් එක දාන්නම්. ඒක බලලා එන්න. ඒකේ සරලවම කියලා දෙනවා රෙසිස්ටර් එක අගය හොයාගන්නේ කොහොමද කියලා මේ කලර් කෝඩ් භාවිතා කරලා. ඉතින් මම මේ විදිහට මේ රෙසිස්ටර් එක පාස්ස ගන්නවා දෙවෙනි පින් එකයි හතරවෙනි පින් එකයි අතරේ. ඊට පස්සේ මේ රූපයේ ඇඳලා පෙන්නන විදිහට ඔයාට පුළුවන් පළවෙනි පින් එකට 10k රෙසිස්ටර් එකකුත් දෙවෙනි පින් එකට 470 ඕම් රෙසිස්ටර් එකකුත් මේ විදිහට පාස්ස ගන්න. පාස්සගෙන මේක කෙලින්ම සම්බන්ධ කරන්නේ 4700 UF කැපැසිටර් එකකට. ඒක සම්බන්ධ කරන හැටි වීඩියෝ එක ඉස්සරහට බලන්න. සරලවම කියලා දෙනවා මේකේ. මේ කැපැසිටර් එක ගැන කියලා දෙන්න ඕනේ ටිකක්. මේකේ තියෙනවා මෙන්න මේ වගේ මාක් එකක්. මේ මාක් එක තියෙන පැත්ත තමයි කැපැසිටර් එක එරින. එහෙම නැත්නම් ඔයාලට හොයාගන්න පුළුවන් මේකේ පින් දෙකේ පොඩි වෙනසක් තියෙනවා. ඒ කියන්නේ එක පින් එකක් දිගයි. ඒ දිග පින් එක තමයි ධන පින් එක වෙන්නේ. රෙසිස්ටර් වල නමුත් මේ වගේ ධන ඍණ ભેදයක් නැහැ. ඕන පැත්තකට සම්බන්ධ කිරීම කරගන්න පුළුවන් මේ IC වලට. මම මේ ඇඳලා පෙන්නලා තියෙන විදිහට ඔයාට දැන් මේ කැපැසිටර් එක පාස්ස ගන්න පුළුවන්. මේක මම මේ විදිහට ඔයාට හදලා පෙන්නන්නේ තේරුම් ගන්න පහසු වෙන්න. ඔයාට පුළුවන් ගෙදරදී මේක පිළිවෙලකට ඩොට් බෝඩ් එක හදාගන්න. එහෙම නැත්නම් PCB එකක් වගේ ඩිසයින් කරගත්තොත් තවත් පිළිවෙලට ලේසියෙන් මේ ඇම්ප් එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම මේ විදිහට පාස්සගෙන ඉවර වෙලා මම දැන් ඊට පස්සේ මේකට 12 වෝල්ට් සප්ලයි එක දෙන්න යනවා. ඒ දෙන්නේ මං කලින් කියලා දුන්නා මේකේ VS ධන කියන පින් එක ගැන. මේ VS ධන කියන පින් එකට තමයි 12 වෝල්ට් වල ධන විදුලිය දෙන්නේ. ධන වයර් එක සම්බන්ධ කරන්නේ මේ පස්වෙනි පින් එකට. ඊට පස්සේ ඍණ වයර් එක සම්බන්ධ කිරීම කරන්නේ තුන්වෙනි පින් එකට. මෙන්න මේ වගේ මං මේකේ අනිත් කෙරවලට මං ක්‍රොකොඩයිල් ක්ලිප් දෙකක් පාවිච්චි කරලා තියෙනවා. මොකද මං අද මේක සම්බන්ධ කරලා ඔයාලට පෙන්නන්නේ බැටරි එක 12 වෝල්ට් බැටරි එකට තමයි. ඒ හින්දායි ක්‍රොකොඩයිල් ක්ලිප් දෙක මම මේ විදිහට පාස්ස ගත්තේ. දැන් ඉතින් බලමු අපි මේකට සවුන්ඩ් එක ඉන්පුට් කරන්නේ කොහොමද කියලා. මේකට සවුන්ඩ් එක ඉන්පුට් කරන්න 22 UF 16 වෝල්ට් කැපැසිටර් එකක් පාවිච්චි කරනවා. එතකොට
මේකට ඔයාට ක්‍රම දෙක තුනකින් සවුන්ඩ් එක ඉන්පුට් කරන්න පුළුවන්. එතකොට මම ක්‍රම දෙකකින් මේකට කියලා දෙනවා. මේ කැපැසිටර් එකෙත් අර විදිහටම සුදු පාට මාක් එකක් තියෙනවා. මේ මාක් එක තමයි ඍණ අග්‍රය විදිහට අපි පාවිච්චි කරන්නේ. ඊට අමතරව හොයාගන්න පුළුවන් අර දිග පින් එක ධන පින් එකත් කොට පින් එක ඍණ පින් එකත් විදිහට තමයි මේවල සම්බන්ධ කිරීම කරන්නේ. එතකොට මම මේක මේ විදිහට පාස්ස ගත්තා. මං කිව්වනේ මේ ක්‍රම දෙක තුනක් තියෙනවා කියලා මේකට ඔඩියෝ එක ඉන්පුට් කරන්න. ඉතින් මේ පළවෙනි ක්‍රමය තමයි මේ විදිහට ඔඩියෝ ජැක් එකක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔඩියෝ එක ඉන්පුට් කරන්න මේ ඇම්ප්ලිෆයර් එකට. එහෙම නැතුව තවත් ක්‍රමයක් ගැන මම කියලා දෙනවා වීඩියෝ එක අවසාන තෙක්ම බලන්න. ඒකත් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන මෙතඩ් එකක්. ඊළඟට මම සම්බන්ධ කිරීමට යන්නේ ස්පීකර් එක. ස්පීකර් එක සම්බන්ධ කරන්නේ TDA 2030A කියන IC එකේ 4 වෙනි පින් එක. මේ IC එකේ ඔඩියෝ එක අවුට්පුට් කරන්නේ 4 වෙනි පින් එකෙන්. ඒ 4 වෙනි පින් එකේ අවුට් එක කෙලින්ම මං ස්පීකර් එකේ ධන පින් එකට සම්බන්ධ කිරීම කරනවා. ඊට පස්සේ රූපේ ඇඳලා තියෙන විදිහට ස්පීකර් එකට ඍණ සප්ලයි එක දෙන්න ඔයාලා. මම කිව්වනේ ඔඩියෝ එක ඉන්පුට් කරන ක්‍රම දෙකක් තියෙනවා කියලා මං ගාව. ඒ ක්‍රම දෙකෙන් පළවෙනි ක්‍රමයේ විදිහට මං ඔඩියෝ ජැක් එකක් භාවිතා කරලා සවුන්ඩ් එක ඉන්පුට් කරන විදිහට ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ වීඩියෝ එක ඉස්සරහට බලන්න දෙවෙනි ක්‍රමෙත් ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. දෙවැනි ක්‍රමයේ විදිහට මං කියලා දෙන්නම් ඔයාට මේ වගේ Bluetooth kit එකක් භාවිතා කරලා කොහොමද ඔඩියෝ එක ඉන්පුට් කරගන්නේ කියලා. ඉතින් මේකේ පින් කනෙක්ෂන් එහෙම සම්බන්ධ කරන හැටි මං කලින් වීඩියෝ එක කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ඒක බලලා එන්න ඔයාලට මේකේ පින් කනෙක්ෂන් ලේසියෙන්ම සම්බන්ධ කරන හැටි ඒකේ සම්පූර්ණම විස්තර කරලා කියලා දෙනවා. මේ USB kit එකට 5 volt ඉඳන් 12 volt දෙන්න පුළුවන් නේ. එහෙනම් මම මෙතෙන්ද 12 volt දෙනවා. 12 volt දෙන්නේ amplifier එකට සම්බන්ධ කරලා තියෙන වයර් දෙකෙන්මයි. ඔයා දන්නා මේකේ audio එක output කරන්න left එකයි ground එකයි right එකයි කියලා pin තුනක් තියෙනවා. ඒ pin තුනක් තිබ්බට මේකෙදි සම්බන්ධ කිරීම කරන්න ඕනේ audio input එකට left එකයි right එකයි. ground එක සම්බන්ධ කිරීම කරන්නේ left එකයි right එකයි පාවිච්චි කරලා තමයි මේ amp එකට sound එක input කරන්නේ. එහෙම වුණොත් තමයි මේකේ sound එක වැඩ කරන්නේ. ඉතින් බලන්න මම මේ විදිහට මේ දෙක මේ jack එක තියෙන තැනට පාස්ස ගත්තා. මේ amp එකට supply දෙන එකේ මම පොඩි වෙනසක් කරගත්තා. මම මේක බැටරියට දෙන හින්දා ධනරින මාරු වුණොත් පිච්චෙන හින්දා 1N4007 කියන diode එකක් මේ විදිහට පාස්ස ගත්තා. ඒකේ සුදු ඉර තියෙන පැත්ත තමයි amp එකේ IC එකට පාස්ස ගන්න ඕනේ. අනිත් පැත්ත තමයි බැටරියෙන් එන වයර් එකට පාස්ස ගන්නේ. මම මේ විදිහට ෆෝන් එකෙන් දැන් Bluetooth connect කරගන්නවා. ඉතින් මේක ඔයාට ගොඩක් වටිනවා කියලා මං හිතනවා. මොකද අඩු මුදලකින් ඔයාට ගෙදරදීම හදා ගන්න පුළුවන් මේ amp එක හොඳ quality sound එකක් තියෙනවා. ඉතින් වීඩියෝ හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න. අලුත් කෙනෙක් නම් මෙවැනි වීඩියෝ ඔයාලට ගෙන්න ගන්න subscribe කරන්නත් අමතක කරන්න එපා.